හායි ලස්සන ළමයෝ, ඔයා දන්නවද අපි අපි වෙනුවෙන් ගන්න පුංචිම පුංචි මහන්සියකට වුණත් ජීවිතේ කොයි තරම් ලොකු වටිනාකමක් ලැබෙනවද කියලා. ඉතින් මගේ ජීවිතේ ගෙවන ලස්සනම කාර්තුව මේක කියලා කිව්වොත් මම හරි. ගෙදරින් ඈත් වෙලා ජීවිතේ ගොඩ දාගන්න මහන්සි වෙන දවස්, යාළුවොත් එක්ක බඩ පැලෙන්න හිනා වෙන දවස්, වලේ ඩ්‍රාමා, ජිම් එකේ මියුසිකල් ෂෝස්, මේ හැම සුන්දර දේකටම පස්සෙත් ගෙදර මතක් වෙලා හොරෙන් අඬපු දවසුත් නැතුවම නෙවෙයි. ඉතින් අන්තිමට කොහොමින් කොහොම හරි දන්නෙම නැතුව අවුරුද්දකුත් ගෙවිලා ගිහින්. මම ස්තුතිවන්ත වෙනවා මගේ ජීවිතේ මේ තාක් මට ලැබුණු හැම සුන්දර අවස්ථාවකටම, ඒ වගේම හැම සුන්දර මනුස්සයෙක්ටම. ඒ හැම දෙයක්ම මාව ගොඩක්.